ජාතික අධ්‍යාපන ආයතනයේ අධ්‍යාපන අමාත්‍යංශයේ ඒ වගේම සෞඛ්‍ය අමාත්‍යංශයේ එක්ක ජාතික රාමුවක් දැන් සකස් වෙලා ඒකේ අවසාන අදියරේ තමයි තිබෙන්නේ. මම හිතනවා ඔබතුමාලා ඉදිරියේදී ඒක ජාතික වශයෙන් එළිදැක්වීමක් කරයි. මේ ප්‍රමිති ටික. අත වශයෙන්ම මේ ප්‍රී ස්කූල් වලට ප්‍රමිති තියෙනවා. අදපුවා තියෙනවා. ජාතික වශයෙන් තියෙනවා, පළාත් වශයෙන් තියෙනවා. ප්‍රශ්නේ තියෙන්නේ මේක ක්‍රියාත්මක කරනකොට ක්‍රියාත්මක තලයේදී අපේ වෛද්‍ය දරිතුමේ කිව්වයි ක්‍රියාත්මක තලයේදී තියෙන යම්කිසි විෂමතාවයන් ටිකක් අඩු කර ගැනීම තමයි අපිට තියෙන්නේ. ඉතින් පළවෙනි දේ තමයි අපිට පොදු පිළිගත් නීතිමය රාමුවකට එන්න ඕන. විශේෂයෙන්ම ප්‍රී ස්කූල් එකක් ආරම්භ කරනකොට අපි අර පළවෙනි කොටසේදී කතා කරපු ඒ නිර්ණායක ටික සම්පූර්ණ නැතුව කොහෙවත් යන ගේම් එකක් ආරම්භ කරන්න බැරි වෙන්න ඕන. එතකොට ඒවා නීත්‍යානුකූල ඒවට අවශ්‍ය පියවර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ ටික සකස් වෙන එක පැත්තකින් හරිම වැදගත්. ඊට පස්සේ විෂයමාලාව. දැන් විෂයමාලාව කාලයක් තිබුණා එක එක පෙර පාසල් වල එක එක විදියට තමයි ක්‍රියාත්මක වෙන්නේ. එක පෙර පාසලක උගන්න දෙ නෙමෙයි අනිත් පෙර පාසලක උගන්න. ඉතින් අම්මල බලනවා වැඩි හරියක් වැඩ දෙන, ලියන්න දෙන, ගෙදර වැඩ දෙන ප්‍රී ස්කූල් එක තමයි හොඳම ප්‍රී ස්කූල් එක. ඉතින් ඒ නිසා දැන් අපි නම් පළාතක් වශයෙන් හැම ප්‍රී ස්කූල් එකකටම එකම ස්ට්‍රක්චර් එක වාර සටහනක් ක්‍රියාත්මක කරනවා මේ 2023 අවුරුද්දේ ඉඳන්. එතකොට තරඟයක් ඇති වෙන්නේ නැහැ ප්‍රී ස්කූල් වලට. ඉතින් දැන් ජාතික අධ්‍යාපන ආයතනය විශේෂ අවධානයක් යොමු කරලා විෂයමාලාවේ අවශ්‍ය කරන කටයුතු ටික දැන් සිදු කරගෙන යනවා. එන්න මේකෙන් පස්සේ අපිට හැකියාවක් ලැබෙයි ජාතික වශයෙන් එකම විෂයමාලාවක සහ එකම විෂය නිර්දේශයක යන්න. ඒක අපි අර ડોක්ටර් කිව්වා වගේ ලිඛිත අසුන්ගත වැඩ ප්‍රමාණය අඩු කරලා දරුවට තියෙන ක්‍රීඩා, సౌందර්ය, විනෝදජනක ක්‍රියාකාරකම් සහ ප්‍රායෝගික ක්‍රියාකාරකම් වැඩි වෙන විදිහට තමයි විෂය නිර්දේශය ක්‍රියාත්මක වෙන්නේ. ඒත් අපි ඇත්තටම දෙමාපියන්ට මේක කියන්න ඕනේ. මෙතන තමයි ප්‍රී ස්කූල් এডুকেෂන් එක තියෙන්නේ. ඉතින් අපේ දෙමාපියන්ට මේක අපි අවබෝධ කරලා දෙන්නේ නැති තාක්කල් මේ ප්‍රශ්නෙන් අපිට ගොඩේමේ හැකියාවක් නැහැ.